අදත් අපේ ගෙදර කිචන් channel එකට හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම අද හරිම ඉක්මනට රසට chicken soup එකක් හදන්න යන්නේ. මම chicken soup එකට අවශ්‍ය කරන දේවල් ටික සූදානම් කරගෙන තියෙනවා. මම මුලින්ම මේ ටික පෙන්නන්නම්. මම මෙතන chicken breast එක අරන් තියෙනවා. chicken සෝදලා පිරිසිදු කරගෙන තියෙන්නේ. හොඳින් ලුණු ගම්මිරිස් අල්ල ගන්න වගේම chicken ටික ඉක්මනින් තැම්බෙන්න මේ වගේ පොඩි කට් එකක් දාගන්න. බිත්තර දෙකක් අරන් තියෙනවා. එළවලු වලින් මම මෙතන අරන් තියෙනවා. මේ වගේ කැරට් ටිකක් පොඩියට කොටු කපාගෙන තියෙනවා. ඒ වගේම ලුණු කොළ ටිකක් කපාගෙන තියෙනවා. ඒකේ සුදු පාට කොටසක් ටිකක් අරන් තියෙනවා. දෙහි බෑයක්. මෙතන මම celery ටිකක් කපාගෙන තියෙනවා. celery කොළ ගන්නෙ නැහැ. සුදු ලුණු ටිකක් පොඩියට කොටු කපාගෙන තියෙනවා. මෙතන soya sauce තියෙනවා. corn flour, ලුණු කුඩු, ගම්මිරිස් සහ එළවලු තෙල් ටිකක් තියෙනවා. මෙතන මම වතුර කෝප්ප 5ක් අරන් තියෙනවා. මම ගත්ත ප්‍රමාණයන් ඔක්කොම රෙසිපි එකේ දාලා තියෙන්නේ. කරුණාකරලා රෙසිපි එක බලන්න. මම දැන් බිත්තර දෙක බීට් කරගන්නවා. මේකට ඔයාලට එක බිත්තරයක් වුණත් ගන්න පුළුවන්. කහ මද වලට කැමති නැත්නම් සුදු මදේ විතරක් ගන්න පුළුවන්. දැන් මම corn flour ටිකක් දී කරගන්නවා. වතුර කෝප්ප කාලක් වගේ දාලා හොඳින් දී කරගමු. දැන් මම chicken ටික තඹ ගන්න යන්නේ. සුප් එක හදා ගන්න පුළුවන් ඉඩ තියෙන භාජනයකට මම chicken ටික දා ගන්නවා. දැන් මේකට සුදු ලුණු ටිකත් එකතු කරලා, celery ටිකත් එකතු කරලා, ගම්මිරිස් කුඩු ටිකත් එකතු කරනවා. ලුණු කුඩු, තෙල් ටිකත් එකතු කරලා දැන් මම වතුර ටික එකතු කරනවා. වතුර ටිකක් වැඩිපුර දාන්න ඕනේ. chicken ටික තැම්බිලා එන ස්ටොක් එකෙන් තමයි අපි සුප් එක හදාගන්නේ. දැන් මේක වහලා තැම්බෙන්න තියෙනවා. සැරින් සැරේ ඇරලා කලවම් කරන්න ඕන නැහැ. විනාඩි 15ක් යනකොට chicken ටික තැම්බිලා තියෙන්නේ. මම දැන් chicken ටික අයින් කරගන්නවා. කැරට් ලීස් එහෙම කලින් කපාගත්තේ නැත්නම් chicken ටික තැම්බෙන අතරේ එළවලු කපා ගන්න පුළුවන්. දැන් මම කැරට් ටික එකතු කරනවා. ලුණු කොළ වලින් ටිකක් එකතු කරලා ඊටු ටික මම සුප් එක බාන වෙලාවට අන්තිමට එකතු කරනවා. මේක chicken සුප් එකක්නේ. ඒ නිසා අපි වැඩි එළවලු දාන්නේ නැහැ. එළවලු ටිකක් තමයි දාන්නේ. මිශ්‍ර කරලා දැන් ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් හෝ ටිකකට ලිප ඔෆ් කරලා තියන්න. නැත්නම් අපේ chicken stock එක ඔක්කොම හිඳිලා යයි. දැන් මම මේ විදිහට chicken ටික පොඩි තීරු වලට කඩා ගන්නවා. ටිකක් නිවුණා නම් අතින් උනත් පුළුවන් පුංචි කෑලි වලට කඩා ගන්න. හොඳින් තැම්බිලා තියෙන හින්දා ඉක්මනින් කරගන්න පුළුවන්. මේ විදිහට chicken ටික ඔක්කොම පොඩි කෑලි වලට වෙන් කරගත්තා. මම දැන් මේක අපේ chicken stock එකට එකතු කරනවා. ඔක්කොම එකතු කරලා හොඳින් කවලම් කරගන්න. මේ වෙලාවට ලිප මද ගින්දරේ තියාගන්න. දැන් මම soya sauce ටිකත් එකතු කරනවා. අපි chicken ටික එකතු කරාට පස්සේ නිතරම කවලම් කරන්න ඕනේ. එතකොට තමයි සුප් එක ගොඩක් රස වෙන්නේ. දැන් corn flour ටික එකතු කරන්න ඕනේ. මතක ඇතුව මිශ්‍ර කරගන්න කලින් මේ වගේ ආපහු හොඳින් දී කරගන්න. දැන් මේ විදිහට හැන්දෙන් කවලම් කරන ගමන් corn flour ටික ටික එකතු කරගන්න. මේකෙන් තමයි අපේ සුප් එක තික් වෙන්නේ. වතුර ගතිය වැඩි වගේ නම් ඔයාලට තව තික් එකට සුප් එක ගන්න අවශ්‍ය නම් වැඩිපුර corn flour ටිකක් දී කරලා මිශ්‍ර කරගන්න. දැන් මම බීට් කරගත්තු බිත්තර ටික එකතු කරනවා. බිත්තරත් හැන්දෙන් කවලම් කරන ගමන් මේ වගේ ටික එකතු කරන්න. එතකොට බිත්තරත් පොඩි පොඩි කෑලි වගේ තියෙනවා. දැන් හොඳින් මිශ්‍ර කරලා මම ඉතිරි ලුණු කොළ ටිකත් එකතු කරනවා. ලුණු කොළ ටිකක් අන්තිමටත් දැම්මහම පාට වෙනස් වෙන්නේ නැතුව කොළ පාටට තියෙනවා.
හොඳින් මිශ්‍ර කරලා මම ලිප ඔෆ් කරගත්තා. දැන් මෙහෙම තියලා මේක ටිකක් රස්නේ අඩු වුණාම අපි දෙහි එකතු කරමු. දැන් මම දෙහිස්ම ටිකක් එකතු කරනවා. මිශ්‍ර කරලා අපි දැන් සුප් එක ලිපෙන් ඉවතට ගමු. දැන් අපිට පුළුවන් කප්ස් වලට දාලා රස්නි පිටින්ම සර්ව් කරන්න. ලුණු ගම්මිරිස් ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න. ටිකක් සැරට කැමති නම් තව ගම්මිරිස් එකතු කරගන්න පුළුවන්. මම උඩින් පාස්ලි කොලයකුත් තියා ගන්නවා. දැන් චිකන් සුප් රෙඩි. ඉතින් රෙස්ටොරන්ට් වලින් ටිකක් ලොකු මුදලක් දීලා ගන්න චිකන් සුප් එක ගෙදරදීම පහසුවෙන් හදා ගන්න දැන් ඔයාලටත් පුළුවන්. හොඳ සුවඳකුත් තියෙනවා. ඒ වගේම හරිම රසයි. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.